හලෝ යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. හරිද? අද අපි ගෙනල්ලා තියෙන්නේ කාර් ගේ සිමියුලේටර් ගේම් එකක්. මේක කාර් පදින සිමියුලේටර් ගේම් එකක් නෙවෙයි. මේකේ තියෙන්නේ කාර් විකුණන්න. හරිද? හරි, මේකේ කාර් විකුණලා අපිට තියෙන්නේ පොහොසතෙක් වෙන්න. හරිද? හරිම ලේසි වැඩේ. භාෂාව තෝරන්න තියෙන අපි ඉංග්‍රීසි දාමු. හරිද? නැත්නම් වෙන භාෂාව තෝරලා තේරුමක් නෑ නේ අපි. ඇහෙන්නේ නෑනේ. තේරෙන්නේ නෑනේ මෙලෝඩිය. මොකද්ද ඒ අමුතු සද්දයක් එන්නේ? Welcome to car dealership. කොහෙන්ද මේ අමුතු සද්ද අපි මියුසික් එකෙන් ඉන්න ඕන හරිද? අපි මේ අමුතු සද්ද අඩු කරමු හරිද? අන්න දැන් හරි අම්මෝ නැත්නම් හරි හරි මාර සද්දේ හරිද? පුදුම සද්දයක් ඒකේ තියෙන හරි මදි. මේ දිහා අපි ටක් ගාලා බයි කරලා ඉවර කරලා බයිලු අස් කරලා දාලා ඉවර කරලා දාමු. ඉතින් අස් කරන්න කියන්නේ හරිද? ටක් ගාලා ඉවර කරලා දාමු. යන්න ඊට පස්සේ මොනවාද මේ දෙක? එයා ගුණ විදියට සලකන්නේ අයියෝ. අර අපි අලුත් කාර් ඩීලර්ෂිප් නේම් එක ඕපන් කරා හරිද? ඒ යන්නලු අපි යන් බලන්න ඒ බස් ස්ටේෂන් එකක්ද ඔය? මෙහෙට යන්නේ කියලා තමයි කියන්නේ මෙහෙට යන්. හරි අපි ආවා ඉස්සරහට යන්නලු කෙනෙක් වාඩිලා ඉන්නවා කාර් එකක් තියන මං හිතන්නේ කාර් එක බයි කරන්න කියන්නේ. ආ අන්න මේ බලා ගන්න හරි මේ කියලා ටික මං නම් කියවන්නේ. ඔයාලට ගේම් එක ගහනකොට හොඳ ගහන්නේ මාසාවක් ගාවොත් හොඳයි. බයි කරන්න තියෙන්නේ බයි කරමු. මිස් අපි කාර් එක බයි කරා. මේ තියෙන්නේ කාර් එක අපි පදින්නත් දෙනවා අම්මට පදින්නත් දෙනවා කියනවා. පදින් බලන්න. යාළුවනේ පට්ට දේ කමක් නෑ අපි හරියට ගිහලා කතා කරමු. හරිද හරියට ගිහලා කතා කරමු. ෆයිනලි අම්බෝ ඒ සද්දේ මේ සවුන්ඩ් එකත් අපි ගොඩක් අඩු කරමු. හරිද? නැත්තම් අර වැඩි දුර අරන් අපි ඇතුළට යමු. PC එක බලන්නලු බලමු. මේක බලන්නලු. අපිට මේ කැමති ගානක් කියන්නේ හරි ගානක් දාන්න කියලා තියෙන මේක ගත්ත 2700 නෑ. අපි මේක දාමු 3950ට වගේ දාමු. ඒක ටච් වෙනවා කියන්නේ ඕකේ දෙනකොට අපි පොඩ මීන් තියමු. හරි අපි 3950ට දුන්නා. හරි. මසි. අන්න එන කස්ටමර්ස්ලා තුන් දෙනෙක් දැන් මුලින්ම අපි ගෙනාලා දෙමු. හරි. යන්නේ මුලින්ම. මිස්. එයා 3500ට ඕකේ. දැන් බ්‍රෝ. මේ කවුද? ආ මෙයා හයර් කරන්න පුළුවන් අපිට වීඩියෝ එකක් බලලා. මොකද කියන්නේ මං ඉක්මනට වීඩියෝ එකක් බලලා මෙයාව හයර් කරලා ඉන්නද? ඔයාලා ඉතින් කැමති නෑනේ වීඩියෝ බලන්න. හරිද මං ටක් ගාලා මෙයා ඉක්මනට හයර් කරලා ඉන්නම් ඔව් ඉන්න හරිද? දා එයා හයර් වුණා හරිද? එයා හයර්ලා මේ ටෙලිපෝට් වුණා. යාගේ කොහෙ ටෙලිපෝට් වුණාද දන්නේ නෑ මං දන්නේ නෑ කොහෙ ටෙලිපෝට් වුණේ කියලා. ටෙලිපෝට් වුණා හරිද? ටුමෝරෝ එනවා කියලා තමයි කියන්නේ නම් එයා හිට මේ කොහෙද මේ යන්නේ කියන්නේ. ආ මේ ඒකත් එක්කම රෑත් වෙලා නේ අපි යන් බලන්න මේ හරියට. බස් ස්ටේෂන් එකට යන්නලු ඊට පස්සේ මොකද්ද කියන්නේ මෙතනින් මං හිතන්නේ නිදා ගන්න තැනට යන්න කියන්නේ. නයිස් අපි නිදා ගන්න තැනට ආවා. අපි යන් බලන්න ඉස්සරහට. දොර අරින්නලු. දොර වහලා අපි නිදාගමු. අයියේ මොකද්ද මේ කියන්නේ? අනේ මන්ද අපි නිදාගමු.. The next day කියලා වැටුණා අපි. ඒ මං බැක් ලොබි එකට ගෙනාවා. පළවෙනි දවසේ රිවෝඩ් එක හම්බුණා යාළුවේ. නෑ, දවස් 16ක් යනකම් එක දිගට රිවෝඩ් දෙනවා නේ වෙලට. හරි, දැන් පැය 23ක් පෙන්නන දවසෙන් දවසට රිවෝඩ් දෙනවා. හරිද මේ තියෙන්නේ? අපිට හම්බ වෙන රිවෝඩ්. ට්‍රීට්මන්ට් එකක් දෙමු. මම මේක දෙන්නු. අපි අතනින්ම මං හිතන්නේ නෑ ආයි වැටේ හරිද? සල්ලි කැමර සද්දකුත් ඇහුණා. නයිස්, අපි අතනින්ම වැටුණා. අපි යන් බලන්න. මේ පේන ඇති උඩ නොටිෆිකේෂන් බාර් එකක් තියෙන එතන පෙන්නවා කා මාකට් ප්ලේස් ඕපන් කියලා. හරිද? ඒ කියන්නේ කා මාකට් ප්ලේස් කියලා තියනවාද මේකේ? මං මේකේ හැක් එක ගහන්නේ හරිද? මේක Play Store එකෙන් අරන් ගන්න බෑ. ඇත්තටම තේරුම් නෑ මේක Play Store එකෙන් ගන්න බෑ. මේ පොඩ්ඩක් නැත්තම් ඇඩ් එකක් ප්ලේ වෙනවා. හරිද? දැන් මෙහෙම ගියත් ඇඩ් එකක් ප්ලේ වෙනවා මාර වදේ. හරිද? ඒ පාර මං APK එකක් ගත්තා. මේ පාර APK එකේ මේක ඔයි අන්ලිමිටඩ්. හරිද? මේව නෙවෙයි මේක මේ නෝමල් AP එකක් ගන්න මං try එකක් කරා. නෝමල් AP එකක් නෙවෙයි අරන් තින්නේ මං මෝඩකමට මේක. හරිද? ආයෙ පස්සේ වෙලාවක try එකක් දෙමු. ආයෙ මං ඊළඟ එපිසෝඩ් එකේදී නෝමල් AP එකක් අරගෙන මේ ටික ගහන්නම්. හරිද? මෙතන ඉඳලා අපි ඊළඟ අපි මේ නෝමල් ගහමු. හරිද? නෝමල් එකේ නෝමල් එක අරගෙන සෙල්ලම් කරමු. හරිද? දැන් තියෙනවා යාළුවේ එක එක ගේම්ස්. එක එක කාර් තියෙනවා. හරිද? අම්මට සිරි කාර් ගොඩ. ආයෙ මොන කාර් එකද ගන්නේ? මං නම් දැක්ක ගමන් ඉදලට ගියා මෙන්න මේ කාර් එක. හරිද? මෙන්න මේක. මේක ගමද මොකද කියන්නේ? මේක හොඳයි වගේ නේ, මේකයි බයි කරමු. යා ඒක කියන්නේ 49,000ට බයි කරමු. මේ සර් පළවෙනි වාහනේ බයි කරා. මේක අපි අරන් යන් අපි ගිහිල්ලා විකුණමු. Let's go. ආ මේ සෝරි අපි යන්. මේ මොකද මේ හිර වෙන්නේ? කලින් එහෙම වුණේ නෑ. අපි ටක් ගාලා යන්නේ. නෑ ඒක හරි ගියා. ඉතින් කොහොමද මේක බ්‍රේක් එක නියමයි නේ? සුපිරි බ්‍රේක් එකක් තියෙනවා. ඉල්ල කියන්නේ මේ ඩිවෙලොපර් කෙනෙක් එහෙම දැක්කොත් යා ඒ කරුණා කරලා මේකේ බ්‍රේක් එකයි මේ සවුන්ඩ් එක හදන්න හරිද? ඉතින් මේ සවුන්ඩ් එකයි මයික් මේ බ්‍රේක් එකයි නම් ඒ ඒ මොකද්ද? PC එකයි බලමු. අපි ගෙනාවු වාහනේ කීයද? 49,000 නේ ගෙනාවේ හරිද? ඉතින් මේක දාන්න ඕනේ යාළුවේ 57,800 වගේ තමයි හරිද? යස් 57,800 අපි වාහනේ දැම්මා. බලමු අද පළවෙනි වාසනාවන්තයා කවුද කියලා මේ වාහනේ ගන්න. කා මාකට් ප්ලේස් ඕපන් කියන්නේ මං හිතන්නේ අර උදේ ඉඳලා ඕපන් කරපු එක තුකද මේක අපේ දෙවෙනි දවස හරිද මේ ගේම් එකේ. ආ ඉතින් වාහන යනවා එහෙට මෙහෙට. තාම මේක ක්ලෝස් කරලා තමයි මේ බලාගෙන ඉන්නේ මේ කස්ටමර්ස් දෙනකම් මටත් පිස්සු. මෙතන ඉස්සරහා වාහනයක් තියෙනවා. මොන්නේ අපි පස්සේ යමුකෝ. ඉච්චර ඉච්චර ලොකු ඒවා දැනට වැඩක් නෑ නේ. ඒ ප්‍රශ්න වෙයි වුණා. අපි කස්ටමර් කෙනෙක් කියලා ඉන්නවද නැත්තම් අපි තව ඉස්සරහා තියෙන මේ කුණු තියනවලු මේ. මෙන්න මේ can එක තමයි කුණු තියනවා කියලා වැටිලා තියෙන්නේ. නයිස්. මොනවා තියෙනවා අපි මොනවා ටිකක් කරා. මේක මේ PC game එකක් හරිද? මේක PC game එකක්. හරි බලන්න මේ කඩිය ගේමින් කියන YouTube channel එකේ තියෙන හරිද මේකේ මේ ගේම් ප්ලේ එක ගොඩක් දාලා තිබුණා මේකේ PC game එකේ. ආ මේ කස්ටමර් කෙනෙක් ඇවිල්ලා කඩිය ගේමින් මේ ගැහුවා හරිද ටික කාලයක්. මේ ඒකෙම PC version එකේ බලපු කට්ටිය නම් දන්නවා ඇති හරිද. ආ එයා 50,000ට කැමති ඊට එතකොට මම මේක ගත්තේ 49,000ට. යකෝ ප්‍රොෆිට් නෑ නේ. නෑ මල්ලි වැඩක් කරන්න ඉතින්. මෙයා බලමු කොහොමද කියන්නේ කියලා. එයා 51,000ට කැමති. අපිට බාගින් කරන්නත් තාම බෑනේ. අපි වාහනේ දෙමු හරිද? මං නෑ අරයට වැඩිය පොඩි ගාණක් වැඩි නේද? කරේ ප්‍රොෆිට් එකක් තියෙනවනේ. මං දැම්මේ 57,000ට විකුණුනේ 51,000ට වගේ හරි. ඊ අඩු මෙතනින් අතුරුදහන් වෙලා යන හරිද? කඩිය ගේමින් මේ ගැහුවා හරිද? එයාගේ YouTube channel එකේ බලන්න PC version එකේ බලන්න ඕන නම් මේ තනිකරම ඒකමයි. ඒ තරම් ග්‍රැෆික් එහෙම නෑ හරිද? මේ පේන ඇති කාර් එහෙම නිකන් මේ ෆොටෝ ගහලා වගේ යනවා මේ. එච්චර හොඳ ලොකු ක්වොලිටි යන්නේ. ඒ කාර් නිකන් ෆොටෝ ගහලා වගේ නේ. ඕ අපන්නේ බං. මේ කාර් එක බලමු පොඩ්ඩක්. මේ කාර් එක ලස්සනයි. මර්කින් නෑ නේද මේ මං දන්න තරමට මර්කින් නෑ. 3 ලක්ෂ ගානට ඉල්ලනවා මේ ඩැමේජ් එක කොහොමද? නේ? පේන අයද මේ ඩැමේජ් වෙලා තියෙනවා. හරිද? මේ දොර එහෙම මේ වැදිලා තියෙනවා. හරිද? මේක ඩැමේජ් බලන්න පුළුවන්ද මේ කාර් එක? මෙන්න තියෙන යාළුවෙක් කාර් එකේ මේ CDP damage 35ක් තියෙන යාළුවෙක්. ඩැමේජ් 35ක් තියෙනවා මේ කාර් එකේ ලස්සන බලන්න. ඇත්තටම නේ කපේ මේ ළඟින් බලන්න. ඒ ඒක ටච් ගන්න ඉන්නේ. ආ මේ මෙතන මේ පේන දේ මේ කාර් එක පේන්ටර් කියන දේ දෙන්න ඕන. මේ දෙක වෙනස් වෙනවා හරිද? කාර් එක ටච් කරනවා. හරි ඉස්සරහා තියෙන ප්ලේස් එකට යන්න. පුදුම එකක් තියෙන්නේ බේකුත් නියමයි හරිම සුපිරි. මේ කොහෙද මේ ආ අපිට කාර් එක මෙතනින් හදා ගන්න පුළුවන් හරිද? සී බලමු කාර් එක හදන්න මේ ඩොලර් කීයක් ඉල්ලනවද කියලා ඩොලර් 700ක් ඉල්ලන නේද කාර් එක හදන්න. නහය උඩ ඉස්සනවා. පොඩි කාර් එක හදන ඊට බලමු අම්මට සිරියානා ටික වෙලාවක් ගහයි වගේ වාහනේ හදන්න. මේ කාර් එක ඩැමේජ් වැඩි හරිද? අපි හදන මේ පැත්ත බලමු මේ මෙයා කියලා වාහන මං හිතන්නේ මේ මොඩිෆිකේෂන් කරන්න පුළුවන්. හරිද මේ කෑලි තියෙන එක එක කෑලි. වාහන මූණ කෑලි එහෙම තියෙනවා. මේ පැත්තේ මොකද්ද අරගෙන අර අර පැත්තේ තිබ්බ එක තමයි එතන මං හිතන්නේ පෙන්නන්නේ. මේ ඉන්නේ ආ ඉන්න මෙතන. ඒ ආ නෑ නැතිලු මේ. මෙයා මං හිතන්නේ තින්ද ප්ලේන් කරනවා මේ තියෙන තින්ද ගහන මැෂින් එක හරිද? එයා තින්ත ගහන කාර් වලට අපි මේ කාර් එක සම්පූර්ණයෙන්ම හදාගමු හරිද? අපි විදියට. අඩෝ මේකේ මේ ටයර් තුනක් රතු පාට ඉතින් ගෝහු ඇඟට වැඩි. කාර් එක දුන්නා. අපි යන් බලන්න හරියට කියලා වාහනේ හදාගමු. අපිට ඕනේ විදියට. නයිස් අයින් කරගත්තා. එතන තියෙනවා ඩොලර් 750 කියලා. අපි ඔක තියෙන විදියටම තියෙන දේ හරිද? ඔව් යකෝ මර්කිරි වල ෆෑර් උස්සන්නේ. අපි ඒක පල්ලෙහාටම දාමු. ඒ වාහන නම්බර් ප්ලේට් එක තිබ්බයි මේක දාමු. එතන මොකක් හරි මාරු ගන්න තිබ්බ. බෑ නේ මාරු ගන්න බෑ නම්බර් එක දාන්න බෑ හරිද අපි. මෙතන තියෙන යාළුවේ රින්ග් අප් ගොඩක් ගොඩක් මේකද ගණන් එක ඕනේ. අඩේ ඒ වුණාට ඒකට සෙට් නෑ. මේ මොකද්ද? ආන්න ඒක නලයි නේ. අපි ඒක දාමු. අපි ඒක දාමු ඒක දාමු ඒක දාමු. මෙච්චරයි මෙයාගෙන් හදන්න දෙන්නේ වුණේ. අපි අර ළඟට යමු බලන්න. මෙයාගෙන් දැන් මෙච්චර හදන් දෙන්නේ කාර් එකට කළු පාට වගේ ගාමු. නයිස් කාර් එක අරන් ආවා අපි කළු පාට. හරි හරි කළු පාට කරා. කාර් එකේ පේන්ට් එක අලුතෙන් ගාපු නිසා කිසිම අවුලක් නැතිලු. ෂයින් එක වැඩි යන්න. මේක තමයි මේ පාර වගේ නේද? ෂයින් එක ඔන්න ගන්නටයි තියෙනවා. දැන් මම ගියා. මේක මේ කැමරා ඇන්ගල් එක වෙනස් ගන්න පුළුවන්. අම්මාලා වාසි. ඉතින් අතුරු කරකවල ගන්න පුළුවන් හොටෙල් එක. මම මේ දැක්කලා අද ගියර් කරනවා. ඉතින් ගියර් කරනවා. දකින්න ගියර් කරනවා. මට අපි ගෑස් ස්ටේෂන් එකට ආවා. මේක දැන් මේ ගෑස් ස්ටේෂන් එක හරි. වාහනේ පාක් කරමු. ඊපස්සේ තෙල් ගහමු. ඔය නැති නිකන් වතුර පුරනවා වගේ පොඩි සද්දයක් ගහන් ගන්න එක. ඒක තමයි මේකේ වාහන හොදන සද්ද. නෑ. ඔය මෙතෙන්ට ඇවිල්ලා වාහනේ සර්විස් කරන්න පුළුවන් ගෑස් ස්ටේෂන් එක ළඟමයි තියෙන්නේ. බ්‍රේක් එක. ප්ලීස් ඩියර් බබා කෙනෙක් ඉන්න නිකමට දැක්කොත් මේක කරුණා කරලා බ්‍රේක් එක ගහගන්න. තට්ටු පොඩ්ඩක් එළිය දිහාට. මේක තමයි යාළුවේ මේ ගෑස් ස්ටේෂන් එක. හරිද? එන්න තියෙනවා. මේකෙන් තෙල් ගහන කළු ගහන ඔය තමයි. වීසා මාස්ටර් කාඩ් වලින් එහෙම මෙතන ප්ලේ කරන්න පුළුවන් බොඳ කරලා. ඉතින් යාළුවනේ අපි වාහනේ හොදලා ඉවරයිද කොහෙද? අපි වාහනේ හොදලා ඉවරයි. අපි යන් බලන්න මේ පැත්තට. නේ වාහනේ හොදලා ඉවරද යාළුවනේ? වාහනේ හොදලා ඉවරයි අපි යන්. මේ වාහනේ කලර් එක වෙනස් වෙලා වගේ නේ. හේතුවට පස්සේ අපි යන් බලන්න ආයි ගෑස් මේ අපි මේ පැත්තට. ඊ යකා මේ හැප්පුණාම ඩැමේජ් වුණානේ යකෝ මේ මාර පාර එන්නේ. ඒක හදන්නේ කොහොමද මන්ද? මං දැන් ආයි කියලා අදා මේ මල කෙල්ල. අපරාධනේ මෙච්චර හොඳට වාහනේ ආපු එක පොඩ්ඩක් ටිකක් ඩැමේජ් වුණා. අපි ගිහිලා හදාගෙන පොඩක් ගාලා හරිද? ඔයාලා දකින්න නැති ඒ හිටියේ අපි අර වෙලාවේ හයර් කරපු පොර හරිද? ඌ ඇවිල්ලා දැන් මෙතෙන්ට මේ වැඩ ආ රෑ වුණා. ඒ වාහනේ හැදෙනවද දන්නේ නෑ නේ. රෑ වුණ බාර ඔක්කොම කට්ටිය ගියා. ඒ වුණාට වාහනේ බග් වෙලා හැදෙනවා හරිද? හොඳ වෙලාවට මං ටක් ගාලා ආවේ. නැත්නම් අපි රේට තමයි වාහනේ හදාගන්නේ. බලමු වාහනේ හරිද කියලා. ආ අෂෝ වාහනේ හරි හරි වාසි. අපි යන්න බෑනේ කියලා කවුරුවත් නෑ රෑ වුණා මේ යනවා හරි. නං අන්න එපාරේ මේ මොඩ් එක ගහන හැටි මං කලින් කියවත් දන්නේ නෑ. මේක මේ Play Store එක අරන් ගහන්න බෑ සෑහෙන අවුල් හරිද ඇඩ් ප්ලේ වෙනවයි. මං ඊළඟ එපිසෝඩ් එකේ නෝමල් එක අරගෙන ඇවිල්ලා ගහන්නම් හරිද. මට දැන් ආයි ඕක මේ කරගෙන ඉන්න බැරි නිසා මං මේකම දැම්මේ. ඊළඟ එපිසෝඩ් එකේ මං මේ හරියට විතර එනකන් ගහලා මේ නෝමල් එක අරන් එන්නම් හරිද. නෝමල් මේක ඒ APK එකක් කොහෙන් හරි හොයාගෙන මොඩ් එක නැතුව හරිද. මං නෝමල් එක තමයි ගත්තේ. නෝමල් APK කියලා තිබ්බ නිසා ඒ වුණාට ඒක මොඩ් එකක් හරිද. මොඩ් කියලා දාලා තිබුණ නැති වුණාට. හරි අපි යන් නිදා ගන්න හරිද ටක් ගාලා. මෙතෙන් තමයි යන්න ඕන හරිද. අපි නිදා ගන්න පේනවා ඉතින් අපි යන් නිදා ගන්න ටක් ගාලා. මෙතනත් කාර් විකුණන කෙනෙක් ඉන්නවා වාසි. ගෙදර වාම. 3,41,241ක ලාභය. මං හිතන්නේ අර අපි අර ගත්ත කාර් එක නිසා. අපිට අද ඒ කාර් එක විකුණ ගන්න බැරි වුණා නේ. අපි අද කාර් එක කොහොමද විකුණගමු? ගේම් ප්ලේ විනාඩි කීයක් වගේ තියෙද්ද? විනාඩි 20ක් තියෙනවා නේ. කාර් එක විකුණලා නවත්තනද නැත්නම් අදින් නවත්තමු නේද මං කියන්නේ. අපි ඊළඟ ඉතින් ඒ කාර් එකත් විකුණලා නෙවෙයි මේ. ආ මං නෝමල් එක අරගෙන ඔය ටික ඔක්කොම කරන්නම්කෝ හරිද? නෝමල් AP එක අරගෙන මම ඒ ටික ඔක්කොම වැඩ ටික කරන්නම්. එතකොට හරි නේ. හරි නම් අපි ඊළඟ එපිසෝඩ් එකෙන් සෙට් වෙමු. හරිද? මේකේ තව ගොඩක් දැන් යන්න බලන්න තියෙනවා. තව ගොඩක් ජාති මේ කරන්න පුළුවන්. හරිද? ගෙවල් එහෙම අර මේ අපි මේ එතන හදන්න පුළුවන් ඔෆිස් එක සඳහන් තනිකරම ගලවලා වුණත් අපිට ඕන විදියට. හරි අපි ඒ පස්සේ හදමු. හරිද? ඊළඟ එපිසෝඩ් එක මම ළඟදිම ගේනවා. හරිද? ගොඩක් දවස් අදින්නේ නෑ. එහෙනම් අපි ඊළඟ එපිසෝඩ් එකෙන් සෙට් වෙමු. සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ලයික් කරන්න, කමෙන්ට් එකක් දාන්න. මේ අපිට සබ්ලා තියෙන තව මාරම ටිකයි ඉන්නේ. හරිද? ඉක්මනට අපි සබ්ලා ගන්න ඕනේ. හරි එහෙනම් මේ ඊළඟ එපිසෝඩ් සෙට් වෙමු. හරිද? එහෙනම් අපි ගියා. බයි.